දාන්න එපා මේ. ඇයි මචං? සල්ලි ගන්න. ගනි කීය ගනි කීය ගනි මේ ටෙන්ට් එක තියලා බෑ. කීය තිය? ඔය මගේ වාහනේ නෑ අපිට ඕන සල්ලි වැඩ කරන්න එපා. අපිට ඕන සල්ලි බං. මේ මචං මං ඔන්ලයින් දුවන්නේ. නෑ මට වැඩක් නෑ. ඔය ගනින් කොහොමද? ඔව්. මොකද්ද ඔය කරන්නේ? ATM නම මං අරන් දෙන්නම්. ආ යමු ATM එකට. යන්න. නෑ නෑ ATM එන්න ඕන. යන් බස් එකේ නෑ අපි යන්න. අපි යන්න. ඔන්ලයින් කරන්නේ මචං. ඇයි? ඇයි බං? නෑ නෑ නෑ. මේ මෝඩට කරන්න එපා මචං. කියන යා ATM එන්නේ ATM එක. ATM අපි යන්න. ආ ATM ATM. කොහෙද ATM එක? යමු ATM එකට. අවුල් නෑ නේ. ඇයි මොකද්ද කරන්නේ? ATM එක යන්න. ATM එකට. ඔව් මම මෙව්ව කරන්නේ. කොහෙද ATM එක? තව මේ. ආ. මේක ගන්න. යක්. මං කියලා ඔන්ලයින් කියලා මං ඔන්ලයින් විතරයි ගියා දුවන්න බැරි. අර ඔය එක යන්න හදන්නේ. නෑ මේ කියන්නේ නෑ මොකද්ද ATM එක? ඉතින් අපිට ට්‍රාන්ස්ෆර් කරන්නකෝ. නෑ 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 ATM එක. ඔය දොර වැහිද? නෑ. දොර විශ්වාස කරලා යන්නේ. ඔන්න ඔයාටත් ප්‍රශ්නයක් නෑ. විශ්වාස කරලා යන්නේ. ප්‍රශ්නයක් නෑ. ඔය මූණ වැඩක් කරන්න ඔයාලා. ඔව් අන්න ඒක. මගේ මේ වාහනේ මං පඩියට වැඩ කරන්නේ. සෝරි බං සෝරි බං සමා පඩියට වැඩ බලා ඉන්නේ සියලුම දේ මේ. ඔව්. තේරුම් ගන්න. බ්ලැක් කොල්ලෙක් මචං මාත් අදල් ගන්න කොල්ලෙක්. මං ගිහිල්ලා රුට් ගිහිල්ලා කියලා තමයි මම කොහොම කන බොන වුණා අන්න ඒක. තේරුම් ගන්න. මම කරන්නේ පඩියට ජොබ් එකක් මචං. සෝරි. ආ. මට වැඩක් නෑ උඹලා මොන දේ කරත්. උඹලා තමයි ඉතින් අමාරු වෙන්නේ. මට යන්න ආයේ. නෑ. මම අනුන් ගානක් කියලා නම මචං පඩියට. ඔව් තේරෙනවා තේරෙනවා. එතකොට ඔයා අනුරාධපුරේ වාහනේ මේද? වාහනේ මේ වාහනේ මේ කොහෙ? වාහනේ මේ රාජගිරිය. රාජගිරිය? ඔව්. රාජගිරිය කාගේ? රාජගිරියේ මේ එක්ස්ට්‍රා චාර්ජින් කම්පැනි තියෙන්නේ. කොහෙද?.